අද අපි බලන්න යන්නේ වොලියුම් එන්විලොප් එක ගැන. මොකද්ද වොලියුම් එන්විලොප් කියන්නේ කියලා. මම ඒකට අපි වීඩියෝ එකක් ගන්න මම කලින් වීඩියෝ එකක් හදාගෙන තිබ්බ එක. හොඳට සවුන්ඩ්ස් වැඩි වීඩියෝ එකක් මම ගන්නවා. දැන් මෙන්න මේකේ මෙන්න මෙහෙම තමයි ඒකේ සවුන්ඩ්ස් තියෙන්නේ. දැක්කනේ ලොකුවට සවුන්ඩ්ස් තියෙන එක මම ඔයාලට පැහැදිලි වෙන්න කියලා හිතලා මම ඒකේ සවුන්ඩ්ස් වැඩි කරේ. දැන් මම මේකේ වොලියුම් එන්විලොප් කියලා එකක් තියෙන. ඒ කියන්නේ මම මේ ක්ලික් කරාම ඒකේ යටට ගිහින් බලුවම වොලියුම් එන්විලොප් කියලා තියෙනවා. ඒතර මෙන්න මේ වගේ එකක් එනවා. අපි ඇනිමේෂන් කී එකේදී Kinemaster එකේ මෙන්න මේ වගේ ඒවා දකිනවා. එතකොට දැන් අපි කරන්නේ මෙන්න ප්ලේ හෙඩ් එක තියෙන පොයින්ට් එකේ වොලියුම් එක 100%යි කියලා තමයි මම දාලා තියෙන්නේ. මම ඒකේ වොලියුම් එක අඩුවම කරලා දානවා බිඳුවටම. ඊට පස්සේ ටිකක් ක්ලිප් එක එහාට කරනවා. හරි ඊට පස්සේ මම ඒකේ වොලියුම් එක චුට්ටක් වැඩි කරනවා. දැන් දැක්කද? ඒකේ පොයින්ට් එකක් හැදිලා තියෙනවා. ඒ පොයින්ට් එකට අනුව වැඩි කරනවා මම ඒක ටිකක් උඩහට. ඊළඟට මම තව ටිකක් එහාට ගිහිල්ලා මේක ආය අඩු කරනවා. ඊට පස්සේ ආය මම වැඩි කරනවා. ඊට පස්සේ ආය මම මෙතනින් අඩු කරලා දානවා. ඔන්න ඔය විදිහට මම ඒක වෙනස් කරනවා. දැන් අපිට ඔන්න අහලම බලන්න කොහොමද ඒක වෙන්නේ කියලා. දැන් දැක්කනේ වොයිස් එකේ උඩ පල්ලෙහා ගිහින් තියෙනවා. සද්ද වැඩි වෙලා සද්ද අඩු වෙලා. ඒක තමයි මේ වොලියුම් එන්විලොප් එකෙන් කරන්නේ. දැන් ඔයාලට ඕනේ කියමු දැන් වීඩියෝ එකේ කොයි හරි තැනකින් ඔයාලගේ වොයිස් එක දාගන්න ඕන. අපි ඩකින් ගැන කතා කරාට ඩකින් වලදී වොයිස් අපි කතා කරද්දී වොයිස් එක අඩු වෙන එක නෙමෙයි වෙන්නේ. ඒ කියන්නේ අදාළ විදිහට මැච් වෙන එක තමයි වෙන්නේ. ඉතින් මම මේකේ ඒ විදිහට අපි කතා කරන්න ඕන තැනක් තෝරලා ඒකේ වොලියුම් එක අඩු කරලා දානවා. එතන වීඩියෝ එකේ. ඒතකොට මට දැන් ඔයාලට පේනවනේ මෙතන තියෙන මේ පොයින්ට්ස් ඒ පොයින්ට්ස් වලින් තමයි මම වොලියුම් අඩු වැඩි කරේ. එතකොට මම මේ පොයින්ට්ස් වලට ගියනවා. දැන් මෙහෙම ගිහින් මට ඕන නම් ඒ පොයින්ට් එක ඩිලීට් කරන්න පුළුවන්. මට ඕන නම් මේ පොයින්ට් එකක් ඩිලීට් කරන්න පුළුවන්. දැන් පළවෙනි එකයි අන්තිම පොයින්ට් එකයි ඩිලීට් කරන්න බෑ. එතකොට මොකද ඒ වගේ තින් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එතකොට දෙවෙනි පොයින්ට් එක තමයි මට ඩිලීට් කරන්න පුළුවන්. දෙවෙනි පොයින්ට් හරි මැද පොයින්ට්ස් හරි. ඉතින් මෙතන තියෙන ඔයාලට පේනවා ඍණ මාක් එකක් එක්ක ඒක මම ක්ලික් කරාම මෙතන අයින් වෙලා යනවා. එතකොට මම මේක පල්ලෙහාට දානවා. ඊටසේ තවත් මෙතනින් අරගෙන ඒකත් මේ විදිහට පහළට දානවා. මට ඒ හරියදී කියන්න ඕන දෙයක්. එතකොට මම මෙතනින් ඉස්සරහා පොයින්ට් එකට යනවා කියන්නේ මේ ඉස්සරහා ලකුණේ ඉස්සරහා පොයින්ට්ස් වලට යන්න පුළුවන්. පිටිපස්සකින් පිටිපස්ස පොයින්ට්ස් වලට යන්න පුළුවන්. ඒතර මම මේක වොලියුම් එක අඩු කරලා දානවා. මෙතනින් මම මේක වොලියුම් එක ආයෙත් අපිට යන්න වොලියුම් එකෙන් බලන්න. එතකොට එතනින් ඒකේ වොලියුම් එක මම වැඩි කරනවා. මේකෙත් පටන් ගන්න තැනටමත් මම යනවා. එතනත් ගිහින් වොලියුම් එක වැඩි කරනවා. ඊටසේ මැද එකට මම යනවා. මේ එහා මෙහා යන කීස් පාවිච්චි කරන්න යන්න. ආයුබෝවන්. ඔන්න රෙකෝඩින්ග් එක දුන්නා. ඒකේ සද්දෙත් වැඩි කරමු අපි. ඊට ආය අපි වොලියුම් එන්විලොප් එක තියෙන තැන කොහෙද? මෙතන. මේ හරියට තමයි ඊළඟට අපිට කතා කරන්න පුළුවන්. එතනදිත් ඔන්න මම කතා කරන්න යනවා. මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නේ හයිකින් ගැන ඔයාලා නොදන්න තොරතුරු 10ක් ගැන විස්තර. ඔන්න ඔය විදිහට අපි ඒකෙත් සවුන්ඩ් එක වැඩි කරලා බලමු. දැන් අපේ වීඩියෝ එක බලමු. ආයුබෝවන්. මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නේ හයිකින් ගැන ඔයාලා නොදන්න තොරතුරු 10ක් ගැන විස්තර. අන්න ඒ විදිහට තමයි වොලියුම් එන්විලොප් එක පාවිච්චි කරන්න පුළුවන්. මම හිතන්නේ දැන් බලන්න යන වොයිස් එන්විලොප් එකේ තවත් භාවිතයක් ගැන. එතකොට මට මෙතන තියෙනවනේ ඔඩියෝ ට්‍රැක්ස් දෙකක්. එතකොට මම මේ ට්‍රැක්ස් දෙකේ එකක් ඉවර වෙද්දී අනික එන විදිහට තමයි හදලා තියෙන්නේ. එතකොට එකක් ඉවර වෙද්දී ඒ ඉවර වෙන එකේ වොයිස් එක එන්න අඩු වෙලා ඊළඟ එකේ වොයිස් එක එන්න වැඩි වෙන විදිහට මේ කියන්නේ අඩු වෙන ගමන්ම අරකේ වොයිස් එක වැඩි වෙන්න ඕන.
අන්න ඒ වගේ තැන්වලදීත් voice envelope එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මම මුලින්ම කරන්නේ මේ දෙක overlap කරන එක. හරි දැන් overlap කරාට පස්සේ මෙන්න මේක එක audio layer එකක් select කරලා ඒකට volume envelope එක දානවා. දාද්දි ටිකක් එළියෙන් තමයි පටන් ගන්න ඕන. මෙන්න මේ හරිය වගේ පටන් ගන්නකොට මම ඒ තැන මාක් කරනවා. ඊට පස්සේ මේක අන්තිමට ගිහිල්ලා අන්තිම තැන වොලියුම් එක බිඳුවට අඩු කරනවා. ඊට පස්සේ හැබැයි මෙතන මාක් කරන්නේ නැතුව අන්තිමට ගිහින් වොලියුම් එක අයින් කරන්න ගියොත් නම් පොඩි අවුලක් යනවා. දැන් ඔන්න ඔතනින් අපි ඒක අඩු කරේ. එහෙම කරන්නේ නැතුව ඒක මම මයිනස් කරන්නම්. දැක්කම එතකොට ගොඩාක් මුල ඉඳාම අඩු වෙගෙන යනවා. අපිට ඕන යම් තරමක් මේක සාමාන්‍ය විදිහට තිබිලා ඊට පස්සේ අඩු වෙනනේ. ඒ නිසා මම අරක අන්ඩු කරනවා. ඕන්න අපි මෙන්න මේ හරියකින් වගේ දාගත්තත් කමන්නේ. දැන් මේ හරියකින් 100ට දාලා ඔන්න ඔය විදිහට ඔතනින් වගේ දාගන්නවා. එතකොට ඒ මුල ටික කෙලින් ඉරක් විදිහට තියලා ඊට පස්සේ අපි මාක් කරපු තැන ඉඳන් තමයි පල්ලෙහාට යන්න පටන් ගන්නෙ. දැන් මම මේකෙත් ඒකම කරනවා. මෙතන ඒකේ අනිත් පැත්ත තමයි කරන්නේ. අපි වොලියුම් එන්විලොප් එක අරගෙන මෙන්න මේ හරියකින් වගේ පටන් ගන්නවා මාක් කරන්න වොලියුම් එන්විලොප් එකේ. එතකොට මම මාක් කරනවා මෙන්න මේ හරියකින්. ඊට පස්සේ මෙන්න මෙතනින් තමයි පල්ලෙහාට දාන්නේ. එහෙම තැනක් මාක් කරලා තමයි පල්ලෙහාට දාන්න ඕන. නැත්තම් මුල ඉඳන්ම එන්න ශබ්ද අඩු වෙනවා. හැබැයි ඔයාලට මුල ඉඳන්ම අඩු වෙගෙන ගිහින් කරන්න ඕන නම් එහෙම කරලා කමක් නැහැ. මං කියන්නේ මම දැන් කරන එකේ එහෙම කරන්න ඕනේ නැහැ. හරි. දැන් අපි බලමු කොහොමද මේක වැඩ වෙන්නේ කියලා. Open eye, feel the waves cut through me, hypnotized by the sounds of